අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද uninstall කරන්න බැරි. සමහර වෙලාවට ඔයාලගේ PC එකේ softwares තියෙන්න පුළුවන් damage වෙලා. එහෙමත් නැත්නම් software එකේ මොකක් හරි ප්‍රශ්නයක් නිසා ඔයාලගේ PC එකේ ගොඩක් ඉඩ නැතුව ඇති. ඒ තරමට softwares අයින් කරන්න බැරුව හරි විදියට. ඒ කියන්නේ අපි හරි විදියට අයින් කරන්නේ uninstall වලට ගිහලා එතනින් uninstall කරගන්න බැරි වෙච්ච අද අපි බලමු කොහොමද ඒවා හරියට. ඒ කියන්නේ ලේසියෙන්ම එක ක්ලික් එකෙන් uninstall කරගන්න කියලා. ඉතින් වෙනදා වගේම ඔයාලා අදත් එකතු වෙලා ඉන්නවා Anytiplk channel එකට. ඉතින් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා අපි යමු වීඩියෝ එක බලන්න. හරි, ඉතින් අපි මේක ගන්න නම් මුලින්ම අපි ඉන්ටර්නෙට් එකට කනෙක්ට් වෙන්න ඕන. ඊට පස්සේ අපි වෙබ් බ්‍රවුසර් එකක් තෝරගෙන ඕන වෙබ් බ්‍රවුසර් එකකින් මේ වැඩේ කරගන්න පුළුවන්. කිසි අවුලක් වෙන්නේ නැහැ. ඉතින් අපි ඒකේ ටයිප් කරගන්න ඕන IObit කියද්දි වෙනවා uninstall කියලා. ඒක අපි ක්ලික් කරගන්න ඕන මේ විදියට. ඊට පස්සේ අපිට උඩම බලා ගන්න පුළුවන් එලගේ ඔෆිෂියල් වෙබ්සයිට් එක. එන්න මේ විදියට. ඉතින් ඒක අපි ක්ලික් කරලා ඇතුළට යන්න ඕන. ඉතින් මේකේ ලොකු දේවල් ගොඩක් නැහැ. ඇතුළට ගිහපු ගමන් අපිට මේ දවස්වල බලා ගන්න පුළුවන් මේ විදියට. ඉතින් උඩම තියෙනවා මේ විදියට IObit Uninstaller 13 free කියලා. ඉතින් ඒක අපි මෙන්න මේ විදියට ක්ලික් කරපුවාම අහනවා තැන කොතනද කියලා. දෙන්න ඕන ලොකේෂන් එක. ඉතින් ඔයාලට කැමති ලොකේෂන් එකක් දෙන්න පුළුවන්. මම මේ විදිහට සේව් දුන්න ගමන්ම එන්න පටන් ගන්නවා. පොඩි සයිස් එක ගොඩක් ලොකු සයිස් එකක් නෑ. ඔයාලට පේනවා එතන 20ක් 27ක් වගේ පොඩි ප්‍රමාණයක් තියෙන්නේ. මේ setup එක අපිට මේ විදිහට දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ. IObit කියලා වැටලා icon එක තියෙනවා. ඉතින් මේක මෙන්න මේ ඩබල් ක්ලික් කරපුවාම run කියලා තමයි වැටෙන්නේ. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ setup එක. install කියලා තියෙනවා, custom install කියලා මෙතන වර්ග දෙකක් තියෙනවා. custom install වල අපි කියලා බලමු. එතන තියෙන්නේ නම් තැන දෙන්න ඕන තැන. ඉතින් මම මේකේ මට ඕන තැනක් දෙන්නම් D එකට. D එකේ new folder එකක් හදලා ඒකට. ඊට පස්සේ මෙතන තියෙනවා create desktop icon කියලා. ඉතින් ඒක තියාගන්න. ඊට පස්සේ task bar එකට pin කරන්න අහනවා. ඒක නම් මට ඕන වෙන්නේ නැහැ. startup එකේදී ඔන්න එන්නද කියලා අහනවා. ඒ කියන්නේ කම්පියුටර් ඔන්න එද්දි මේක ඔන්න එන්නද කියලා අහනවා. ඒක අපිට දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. කැමති නම් ඒක තියන්න. ඒක අපිට පස්සෙවත් දැස කරන්න පුළුවන්. මම ඉතින් ඒක එම්ම තියනවා. දීලා ඉවරලා නිකම්ම install දෙනවා. ඉතින් පොඩි size එකක් තියෙන්නේ. පඩපඩ ගාලා install වෙනවා. ඉතින් මේකෙන් අපිට ගොඩක්ම ඒ කියන්නේ අයින් කරන්න බැරි ඕනම software එකක් පට්ටම ලේසියෙන් අයින් කරගන්න පුළුවන්. දැන් මට මතකයි මේ ළඟදී මම ළඟ තිබ්බ ඔයාලට ගේම් ප්ලේ එකකුත් ගෙනාවා ඔයාලට. මොකද්ද මේ 4000 එකේ 4005 එක. ඒක මගේ ඉඩ නැති වෙලා මොකක් හරි කේස් එකක් වෙලා මේ ළඟදී අයින් කරනවා. අයින් කරන්න උනා කියන්නේ මම ඩිලීට් කරේ හදිස්සියට. ඊට පස්සේ ඒක ඉතුරුලා තිබ්බා සාමාන්‍යයෙන්. හරි මේකත් ඉවරයි. ඒකත් අපි කතා කරමු ඉස්සරහට. මම ෆිනිෂ් දෙනවා. අර මේක ඕපන් වෙන්නේ නැතුව දීලා. හරි. මෙන්න නේද අපිට අයිකන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි ඒක ඕපන් කරලා බලමු. ඒ කියන්නේ මේ software එකෙන්ම තමයි මම මේකත් අයින් කරේ ලේසියෙන්ම. ඉතින් මම මේක පොඩ්ඩක් ලොකු මැක්සිමයිස් කරගන්න. ඉතින් සාමාන්‍යයෙන් අපි මේක ඇතුළට ගියපු ගමන් අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. programs කියලා තියෙනවා. ඊට පස්සේ bundleware කියලා තියෙනවා. logged program කියලා තියෙනවා. recently install කරපුවා ටික තියෙනවා. large program මේව ගොඩක් අපිට බලා ගන්න පුළුවන් මෙතන. ඉතින් අද අපේ වීඩියෝ එකට වැදගත් වෙන ටික විතරක් මම ඔයාලට කියලා දෙන්නම්. දැන් මේකේ මම install කරලා තියෙන software කියන්නේ ඔක්කොම ටික මෙතන පෙන්වනවා. set එක මම හිතන ඔයාලට පේනවා මේව. මම යටට අරන් යන්නම් මේව. ගොඩාක් තියෙනවා. ඒ ඔක්කොම අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් අපිට ලේසියෙන්ම අයින් කරලා දාන්න පුළුවන් ඕනම එකක්. ටික් කරලා නිකම්ම uninstall කරලා දාන්න තියෙන ප්‍රශ්නයක් නැහැ. කියන්නේ ලොකු කොට හිතන්න දෙයක්වත් නැහැ. නිකම්ම ක්ලික් කරා uninstall කරන්න තියෙන්නේ. දැනට මට මෙන්න මේකේ වැඩක් නැහැ. මම ඉතින් මේක අයින් කරලා පෙන්නනවා ඔයාලට කොහොමද අයින් කරගන්නේ කියලා. ඉතින් මෙන්න මෙතනින් අපි මෙන්න මේ dustbin එක ලාංජනේ තියෙන එක කොහොම ක්ලික් කරපු ගාම අහනවා are you sure to uninstall the selected program කියලා. ඉතින් එතකොට අපිට ඒක අයින් කරන්න ඕනමද කියලා අහනවා. sure ද කියලා. ඉතින් ඊට පස්සේ අපිට තියෙන්නේ මෙතන තව ටික් දෙයක් තියෙනවා. ඒ කියන්නේ මේක අර ඔක්කොම files ටික අයින් කරන්නද කියලා තහනවා. ඉතින් මේ දෙක අපි බලලා දීලා ඉවරලා නිකන් මෙතනින් uninstall දෙන්න තියෙනවා. ඉතින් ශනිකවම uninstall වෙනවා. ලොකු ප්‍රශ්නයක් නැහැ. දැන් මේ විදිය වලට කරගන්න පුළුවන් සිස්ටම් වලට කියලා මම දැන් ඒකත් චුට්ටක් වෙලට වෙන්නන්න. මේකට අදාළ සියලුම ෆයිල්ස් එයාට ටග් ගාලා අයින් කරලා දානවා. ඒක රෙජිස්ටර් වල තියෙනවා ඔක්කොම දේවල් ටික. සල්ලි දීලා ගන්න කියලා ඉතින් කියලා තියෙනවා. දැන් සල්ලි දීලා ගන්න ඕනේ නැහැ. අපිට මේක සාමාන්‍යයෙන් ෆ්‍රී කරගන්න පුළුවන්. මම මේක පොඩ්ඩක් ඔයාලට පෙන්නන්නම් ගිහිල්ලා. දැන් this PC එකට ගියන් පස්සේ ඔයාලට මෙතන මෙන්න මේක කොහොම පාත් කරලා
මේ uninstall or change program කියන එකට ගියන් පස්සේ මෙතනත් අපිට පෙන්වනවා දැන් සියලුම software ටික අපි දැන් මෙතනින් අයින් කරන්න වෙලාවකට තියෙනවා. දැන් අපි මෙතනින් ක්ලික් කරාට අයින් වෙන්නේ නැහැ. එක්ක අපි වෙන කොහෙන් හරි අයින් කරලා මෙතන හිටලා තියෙනවා. ඒ කියන්නේ සමහර cache file වගේ සාමාන්‍යයෙන් වෙලාවකට ගොඩක් size එකක් ඉතුරුලා තියෙන program උත් තියෙනවා. ඉතින් අන්න ඒ වගේ දේවල් තමයි අපිට මෙන්න මේ software එකේ අයින් කරන්න පුළුවන් වෙන්නේ ලේසියෙන්ම. ඔයාලට ඒ වගේ අත්දැකීම් ඇති ගොඩක් දේවල් වල. ඉතින් ඒ වගේ දේවල් අයින් කරන්න මේක සුපිරිම software එකක්. දැන් මට ගොඩක් දේවල් එහෙම අයින් කරන්න බැරිව මම මේක අයින් කරලා තියෙනවා. ඒ කියන්නේ අපිට ලොකුවට ඇතුළට ගිහිල්ලා හොයලා එහෙම ලොකුවට වද වෙන්න ඕනේ නැහැ. ලේසියෙන් වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මේක ක්ලෝස් කරගන්නම්. ඔයාලා මේ වීඩියෝ එකෙන් දැනගන්න ඇති කොහොමද ලේසියෙන්ම අයින් කරන්න බැරි software එකක් අයින් කරන්න කියලා. ඉතින් ඔයාලට ඒක ගොඩක්ම ලේසි වෙන්නේ නැති මොකද එක software එකක් අපි පාවිච්චි කරා. ඒකෙන් තමයි අපි මේ සේරම ටික කරගන්නේ. හරිම ලේසි. ඉතින් මේකේ සල්ලි ගෙවලා ගන්නත් තියෙනවා. normal අපිට free edition එක පාවිච්චි කරන්නත් පුළුවන්. සල්ලි දෙන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් free එකෙන් ඔයාලට මේ වැඩ ටික කරගන්න පුළුවන් ලේසියෙන්. computer hardware ගැන වීඩියෝ සීරීස් එකක් කරලා තියෙනවා. ඊට පස්සේ ඉස්සරහට තවයක් එන්න තියෙනවා. ඒකට ගේමින් වීඩියෝස් උත් තියෙනවා. ඉතින් unboxing වගේ දේවල්. ඉතින් ඔය වගේ දේවල් වලට කැමති නම් subscribe කරන්න. යට තියෙන button එක ඔබලා software එකේ හරි මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා යටින් අනිවාර්යෙන් comment එකක් දාන්න. අනිවාර්යෙන් ඒකට මම පිළිතුරක් ලබා දෙනවා. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන්ම like කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් අදට සමු ගන්නවා මම ඉක්මන දිනසක්.